කියලා. අන්ට බකට් Hello travelers, welcome travel with Chamat. Right at the Alu set එකත් එක්ක අපි punnakuda යන්න beach එකට. Right ඉතින් එකතු වෙන දිගට travel with Chamat එක්ක සම්පූර්ණ වීඩියෝ එක බලන්න. bicycle වල තමයි අද යන්නේ මේ යන්න කලින් හුලං ගහනවා. ගැරේජ් එක වහලා අපි බොම්බ යනවා ඉතින්. කලින් කිව්වා නම් මෙතන එකක් යනවා කියලා මොනවා හරි අදා ගන්නවා. කඩලි ටිකක් නෑ අපි වෙන කාලෙක අර යනවා. ඉතින් ඔන්න අපි දේවාලංකාරගමට ආවා. පුන්නකුඩා වලට යද්දි හම්බෙන මේ වටේටම තියෙන්නේ දෙමළ ජනාවාස. ඒකට මැදි වෙච්ච තියෙන සිංහල එකම ජනාවාසය තමයි දේවාලංකාරගම කියන්නේ. ඉතින් අපි ගිහිල්ලා බලමු මේ පැත්තේ කොහොමද මේ මිනිසුන්ගේ ආර්ථික රටාව, කොහොමද ජීවන රටාව, අපි ඒක ගැන කතා කරමු. ඇතුළට ගිහිල්ලා බලමු කොහොමද මේ ගමේ විස්තරය කියලා. ඉතින් මේ දේවාලංකාරගමේ සාමාන්‍ය ප්‍රධානත්වය කරන් කටයුතු කරන මාම කෙනෙක් තමයි මේ මාමයා නම මොකද? kumararathna මාමා. ඉතින් මේ මාමයි කඩේ තමයි මේ. ඉතින් පේනවා මේ ගමේ කට්ටිය හැමෝම බඩු ගන්න මේ කඩෙන්. හරි. ඉතින් මාමට මොකද කියන්න තියෙන්නේ මේ ගම ගැන? ගමේ ඉන්න මිනිස්සු ගැන මොනවද හරි කියන්න තියෙනවද? මිනිස්සු ගැන කතා කරනවා නම් අප මාත්‍යද මේ ඇත්තටම අසම මිනිස්සු ටිකක් තමයි දැන් ඉන්නේ ගමේ. ඔව් නේ. දැන් ඒක වැඩක්වත් හරියට මේවා රැකී රස්සාවල් නැහැ. ඉවරුතිය තමයි තියෙන මුදලංගයි. ඔව් නේ. දැන් දීව රස්සාව කරනවද කට්ටිය? දීව රස්සාව කියන අපේ සිංහලයට පොඩි මරින් කෙනෙක් දීලා පොඩි හතරක් වගේ තමයි තියෙන්නේ. ඒක යනවා කට්ටිය යනවා කට්ටිය දීවට ගන්නවා මොකද මේසන් වලට වගේ කට්ටිය තුන්ගලට මෙතන මේ කොම්පැනි කියලා තමයි යන්නේ. සමහරක් වෙලාවට නැතුව ඉන්න ඉරියක් ඉන්නවා. ඔව් නේ. ඒ වගේ මම ඉවල් කොහෙද? මාතර. එතකොට මේ දැන් මේ මඩකලපු ප්‍රදේශෙටම මෙහෙ විතරද සිංහල ගම්මානයකට තියෙන්නේ? ගල්ලවාඩි එකක් තියෙනවා. ගල්ලවාඩි. කල්කුඩ. එතකොට මෙහෙ පවුල් කීයක් තිබුණාද? පවුල් 40ක්. 40ක් විතර. එතකොට යාලා මාතරින් ආපු කට්ටියද නැත්නම් හැමතැනින් ඉන්නවා? මෙහෙ කියන්නේ දැන් සාමාන්‍ය වෙන කෙනෙක් වුණත් ඇවිල්ලා පදිංචි වෙන්න පුළුවන්. ඉඩම් තියෙනවද මේක? තියෙනවා වෙන කෙනෙක් ඉන්නේ ඉඩම් නැහැ. කැමති කියන කවුරු නැති බැරි ඉස්කෝලේ යවා ගන්න. එහෙනම් අපහසුතාව තියෙන කවුරුද? අපහසුතාව තියෙන ජීවත් වෙන්න බැරි ඉන්න තැනක් නැති. එහෙනම් ඉතින් අපිව කරන්න පුළුවන් නේ. ඔව් අපේ ආමුදුරේ ආමුදුරේ මේ වැඩසටහන කරගෙන යන්නේ. කරගෙන යන්නේ. ඒක දැන් කරගෙන යන්න බැරි නිසා දැන් අපි ඉස්කෝලේ මේ මාසයක් විතර රෙජිස්ටර් කරගෙන ව්‍යාපෘති කරගෙන ඒක දැන් අපි රජයට බාර දීලා තියෙන්නේ. රජයෙන් තමයි ජනවාදී වල ඉඳලා ඉස්කෝලේ කරගෙන යන්නේ රජයේම ගුරුවරු දාලා. එතකොට ගොඩක් හොඳ අධ්‍යාපන කටයුතු කරයි නේ. දැන් මට හිතෙන 22ක් වගේ තමයි ඉස්කෝලේ කරන්නේ. ටීචර්ස්ලා 6 දෙනෙක් තමයි ඉන්නේ. ඒවා මොනවද තියෙන කඩේ? අම්මා පිට්ටෙකුත් තියෙනවා. පූල් තියෙනවද? ඔව් පූල් එකේ තියෙනවා. ලොකු බිම් බෝතල් තියෙනවා නේ. ඔව්. උඩ එකේ මාළු තියෙන්නේ.
දෙන්නකො අපිට මේකක්. හරි මේක ගමු. ඔක්කොම දෙන්න. මේ දේවාලංකාරගම ඇතුළට තමයි අපිට යන්නේ. ගිහිල්ලා බලමු කොහොමද ඒ කට්ටියගේ නිවාස තියෙන්නේ, අරගේ ජීවන රටාව ගෙවෙන්නේ කොහොමද කියලා. තල් ගස් වල අතු වලින් වට කරගත්ත වැටවල් වලින් තමයි මේ පැති ඉඩම් යාවෙලා තියෙන්නේ. එක්කෙනෙක්ට සාමාන්‍යයෙන් පොඩි ඉඩ කඩක් තමයි තියෙන්නේ. ඒ කට්ටිය එකේ තම නිවාසය හදන් ඉන්නවා. ඔන්න ඉන්නවා. නැන්දලා කොහෙද නැන්දේ? ගෙවල්? කොහෙන්ද? හිඟුරක් ගොඩින්නේ. ඊටම සරල ජීවිතයක් තමයි මේ පැත්තේ මිනිස්සුන්ගේ ගෙවෙන්නේ. නමුත් ඊටමත් එක කටුකයි. මොකද හරියට රැකී රස්සාවක් නැහැ කරගන්න. හරි ඉතින් මේක දමිළ ජනාවාසයක් තියෙන ප්‍රදේශයක් හැටියට මේ පැත්තේ යාළුට තියෙන රැකියා ප්‍රමාණය අඩුයි. හරි ඉතින් අලුතෙන් කම්හලක් ඉදි වෙනින් පවතිනවලු. ඉතින් ඒකේ හරි රැකියාවක් හම්බුනොත් හොඳයි. ඒ වගේම තමයි මෙයාලට හම්බ වෙන සමුද්දියත් රජයෙන් දෙන ඒකත් මෙයාලට කපා හැරලා තියෙනවා. ඉතින් ඒකටත් මිනිස්සු ගොඩක් දුකින් තමයි ඉන්නේ. මොකද හම්බ වෙන සමුද්දියත් නැතුව ඒ කටියට ජීවත් වෙන්න අමාරුයි. ඊට ඉතින් එහෙම තමයි මේ පැත්තේ ගෙවෙන්නේ ජීවිතේ. ඉතින් පේන සම්පූර්ණ තල් අරණකට කොටු වෙච්ච ගම්මානයක්. ඊට ඉතින් අපිට යනවා ඒක බලන්න. ඉතින් මාමේ නම මොකද්ද? මගේ නම පුෂ්ප කුමාර. ඉතින් මේ මාවලා මේ දේවාලංකාරගමට කී වෙනිද පදිංචිට ආවේ? මාමේ දිකී දෙනෙක් විතර හිටියද? තවත් දාලා. අපි ඇවිල්ලා අවුරුද්දක් විතර එනවා. අවුරුද්ද ළඟදී ආවේ. ඔව් ළඟදී ආවේ. ඉතින් මාමලා ජීවන රැකියාව මොකද්ද කරන්නේ? මම නම් මේ ඔය හඳුකුරු පාන්තිර හදනවද? එතකොට ළමයි ඉන්න කවුද? මෙයා විතරද? තුන් දෙනෙක් ඉන්නවා. සරල ජීවිතයක් තමයි ගත කරන්නේ. මේ එතකොට මේ අපේ කැම්පස් එකේ යාළුවෝ. ඉතින් අපි ආව මේ පුන්නකුඩා බීච් එකට යන ගමන් අපිට ආරංචියක් ආව මේ පැත්තේ මේ වගේ ගමක් තියෙනවා කියලා. ඉතින් ඒක තමයි අපි ආවේ. ඉතින් මේ ගොඩක් ළමයිට ඉගෙන ගැනීමේ ගැටලුත් තියෙනවා කිව්වා. අපිට පුළුවන්කමක් තිබ්බොත් අපි පුළුවන් වෙලාවට ඇවිල්ලා වචනයක් හරි කියලා දෙන්න. හරි. රයිට් ඉතින් ඔන්න අපි මේ ගම ඇතුළේ පොඩ්ඩක් ඇවිද්දා. අපි මේ ගමේ ඉන්න තවත් මිනිස්සු කිහිප දෙනෙක් එක්ක කතා කරලා බලමු. එයාලට මොනවද කියන්න තියෙන අදහස්. එයාලා ගැන විස්තර ටික අපි කතා කරලා බලමු. එහෙනම් අපි ගෙදරට ගිහිල්ලාම එයාලත් එක්ක කතා කරමු. බල්ලෙක් ඉන්නවා අපයි දැන්න. ඔයාලා ගෙවල් කොහෙද? අපේ ගෙවල් මාතරද. මාතරද? මාතරේ ඉඳන් ආවේ මෙහෙට. අපි එදා පටන් මෙහෙට කොහොමද මේ මොන හරි රැකියා එහෙම කරනවද ඔය කට්ටිය? ආදාය මාර්ග වලට අතර මොනවද තියෙන ආදාය මාර්ග? නෑ ඉතින් මේ පොඩි මොකුත් නෑ ආදාය මාර්ග. මම අතුරු මෙහි පොඩි බෝට්ටුව එහෙම යන විතර. බෝට්ටුව යනවද? ඒකෙන් මාළු ටික පල්ලගෙන එහෙම තමයි නේ. හැමදාම නෑ ඉතින් රුපියල් 500යි 1000යි ඕම තමයි තියෙන්නේ. ඔව් මාළු අවුන විදියම තමයි නේ. ඔව් ඉතින් මේ දැන් මොකුත් හැදුවට හැදෙන්නෙත් නෑනේ පොඩි චටයක්. නේ. ඉතින් මා නන්දලා ගල් කොහෙද? මාතර ගම. ගම මාතර. ගම මාතර. හරි එහෙනම් බොහොම ස්තුතියි අපි ගිහින් එන්න හරි. රයිට් ඉතින් ඔන්න අපි ඔක්කොමලා ආවා දේවාලංකාරගමට ගිහිල්ලා ඒක අපි කතා කරලා අපි ඔක්කොමලා ආවා පුන්නකුඩා බීච් එකට. රයිට් ඉතින් අපි යන ගමන් වෙලාව තිබ්බොත් අපි මෙහි පන්සලක් තියෙනවා. ඒ ගම හා සම්බන්ධයේ පන්සලට ගිහිල්ලා තමයි යන්නේ. ඉතින් අපි බීච් එකට ගිහිල්ලා බීච් එක view එක බලලා හරි එතන බෝට්ටු තියෙනවද නැද්ද අපි ඔක්කොම විස්තරය බලලා අපි අපේ වීඩියෝ එක අවසන් කරමු. රයිට් ඉතින් දිගට එකතු වෙන්න travel දිච්චාමත් එක්ක. ඔන්න අපේ සෙට් එක මේ වැල්ලේ බයිසිකල් ටික තල්ලු කරගෙන එන්නේ. Fresh. Tunggu. Kurang lagi pak. Kurang lagi pak.
මේ මොනවද මේ මාළු වර්ගය? ගල් මාළු. ගල් මාළු. ගල් මාළු. ගල් මාළු. කොන්දද? හොඳයි හොඳයි. චන්දු පාස්සේ. දිනුක. රතුනි. Hey, Iron Man. Nabe Deshan. Nabe Chefa. Enta manike enta baninta mudara kiyala. Oh manike gaagene yayi ye. Oh ganta bakat එක. ඒක තමයි මාත් කිව්වේ එතන අන්න. කො මොනවා බං කරන්නේ? මගේ මාලිගාවද නැද්ද? ඔව් බලන්න. ඒකමද? ෆවුන්ඩේෂන් නේද? අදලා කියන්න. Oh ලොකු රැල්ලක් යකෝ. නානවා එතපා. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and fake a smile until I look away. But I've known you too long, it hurts to watch your blue eyes fade to grey as you fade away. As you fade away. I know you told your friend you're not okay, and tell me what's wrong and why you never said you felt that way. And guess you're trying to stay strong and මාළු ඉන්නවනේ. මොනවද මේ ගල් මාළුද? ඔන්න ගල් මාළු. ෆ්‍රෙෂ්. ගල් මාළු. සතෙක් පණ දින නමුතු සතෙක් හම්බුණා අපිට මේ පුන්නකොඩා බීච් එකේ. යාර පණ තියෙනවා අර. ඔන්න ලස්සන සිප්පි කටු තියෙනවා. මොකක්ද ඒ? වාව් ලස්සනයි. ගඳයි. නෑ ගඳ උනාට ඒක හොදලා ගන්න පුළුවන්. කොහොම අනිත් පැත්ත පෙන්නන්නේ ලස්සනයි නේද? ඒක තමයි. වාව් සුපිරි. ෂා මේ තව බලන්නකෝ ඇති. ඔන්න මේ ආපුවම ලස්සන මේ බෙල්ලෝ ඊට පස්සේ ලස්සන මේ කොරල් පර කෑලි ගොඩක් දේවල් හොයාගන්න පුළුවන් මේ ආපුවම. දැන් ලස්සන අයිටම්. මෙන්න මෙයා හොයනවා හැමතැනම දාගෙන හොයනවා. බලමු හම්බෙයිද කියලා අන්න අර හැමතැනම තියෙනවා. ලස්සන ආදියානේ. හම්බෙච්ච මේ ලස්සන බෙල්ලෙක් ඉන්නවා. එයා ඇතුළ කුණු වෙලා තියෙන්නේ. තාම මසුත් තියෙනවා. මේ ඒක අපි හොදලා අරන් යන්නේ. වෙලාවට අතේ තිබ්බේ නැත්තයි යනවා. ඒ ලොකු රැල්ලක් කියනවලු. ඔන්න මගෙන් ඔයාට තෑග්ගක්. නෑ නෑ යාට මේ මැරිලා. ඒක තමයි. අර ඒ ටික මේ කෝට්ටක් හරි මොකක් හරි දාලා අයින් කරන්න වෙන්නේ. නැත්නම් මේ මාරම ලස්සනයි මේක මේ. මේක ඔන්න මතකෙට තියාගන්න ඕනේ. ඔන්න මම මෙතනින් පනින්න යන්නේ. ඇත්තටම කියන්නේ. එන්නේ අත දෙන්න. අත හොදගන්න දැන් අත ලිස්සානේ. මාවත් එක්ක මාව ගොඩට ගන්න එක්කෙනෙක් ඉන්නවා. මේ ලස්සන එක. ඒක කැත. විතර කට්ටක්.
රයිට් ඉතින් ඔන්න ඔහමයි පුන්නකුඩා බීච් එකේ කට්ටිය විනෝද වෙන්නේ. ඔන්න ඉතින් සුපිරි පුඩි ඔන්න අපි බෝට්ටුව දාන්න යන්න මූදට. ලයිට් ඊට පස්සේ දැල් ටිකේ ඔක්කොම හදාගෙන තියෙනවා. මේ තියෙන්නේ ලාම් තෙල්ද? ලාම් තෙල්. හරි. හරි දෙයයන් දීලා එන. හොඳයි. ජය වේවා. ඔන්න මේ බෝට් එකේ මේ ලොකු බොස් තමයි මේ එන්නේ. ඔන්න එනවා. ලොකු බොස්. බෝට් වහයි දිනනවා. ඒ කියන්නේ එහෙම සතුන්ට වෙන්නච්ච දේවල් තියනවාද? මේකට අහුවෙන හුරුල්ල විතරයිද? ඔව් හුරුල්ලෝ සාල පොඩි මාළු. පොඩි මාළු. පොඩි මාළු. මේක තියෙනවානේ. ඔව්. ඒකේ පරා ලොකු මාළු ඔක්කොම ලොකු මාළු අල්ලන්න. ලොකු මාළු අල්ලන්න. මේ කොක්කෙන්නේ. ඔව් කොක්කෝ. පරා මේ කොක්ක. ඒතර මේකට හැම මොනවද දාන්නේ? දැල්ලෝ. දැල්ලේ. දැල්ලෙක් ගහනවා ගන්නවා. ගන්න. මේ හැම හදන්නේ නේ. මෙන්න මේ විදිහට මාළු මිනි වැඩි ඔක්කොම අල්ලන්න. මේ බලල් රප්පා මාළු කපලි වෙලා වෙන්න මේ විදිහට හැම ගහනවා නේ. ඔව්. ඔන්න හැම ඒකෙන් තමයි අල්ලන්නේ පරව් එහෙම. පරව් මිනි වැඩි ඔක්කොම. එන්න එහෙම කපලා තමයි මේ මාළුම තමයි යමට පාවිච්චි කරන්නේ. මේ හුරුල්ලද? ඔව් හුරුල්ල. හුරුල්ල අල්ල ගන්නවා වෙනම යමට. මේ ඔන්න අපිට මේ දුවගෙන ගියා මේ බෝට්ටුවක් ආපුවෙන්ද ඒක මේ මාළු ගොඩක් එයි කියලා හිතලා. නමුත් ඒ කට්ටිය දැන් දැල් දාන්න ගිහලා තියෙන දැල් දාලා එන ගමන් ඉතින් සාමාන්‍යයෙන් මෙහෙට මාළු උඩට ගේන්නේ උදේට පාන්දර 5 7 8 වගේ ටයිම් වලට තමයි බෝට්ටු එන්නේ. ඉතින් ඔන්නමයි පුන්නකුඩා බීච් එකේ විස්තරේ. රයිට් ඉතින් අපි යන් ඉස්සරහට මොකද වෙන්නේ බලන්න. ඒකනේ දැන් කිව්ව ගමන් මොඩ දෙනවා. රයිට් ඉතින් ඔන්න පුන්නකුඩා ටුවර් එකේ වීඩියෝ එක මෙතනින් අවසන් වෙනවා. ඔන්න දැන් ප්‍රභාස් හොටල් එකෙන් තමයි කෑවේ. රයිට් ඉතින් දිගටම එකතු වෙන්න ට්‍රැවල් විත් චමත් එක්ක.